ප්‍රමිතියෙන් යුතු දේ තෝර ගැනීමත් දියුණුවට අත්‍යවශ්‍යම දෙයක්. විෂංකයා විශ්වාසනීය දැක්ම. ඉතාමත් පැහැදිලිව කියනවා, පාර්ලිමේන්තුව මාර්තු මාසේ දෙවනිදත් මාර්තු මාසේ 6වෙනිදත් අතර දිනයක ස්ථිර වශයෙන්ම විසිරෝ. ඒ අනුව දෙවනිදා සහ 6වෙනිදා අතර දිනයක ස්ථිර වශයෙන් පාර්ලිමේන්තුව විසිරෝ හැරලා මැතිවරණයකට යාමට අවශ්‍ය කටයුතු කරනවා. ඒ සඳහා දිනේ මම දන්නවා, මනවුත් ඒ දිනේ මම කියන එක හොඳ නැහැ. ඒ නිසා දෙවනිදත් 6වෙනිදත් අතර මේ විසිරෝ හැරෙන බව ඉතාමත් පැහැදිලිව ප්‍රකාශ කරනවා. Breaking.lk.